සුබ දවසක් කියලා පිළිගන්නවා Green Arrow YouTube channel එකට. ඉතින් අදත් ආවලුත් වීඩියෝ එකක් අරගෙන අද කතා කරන්න යන්නේ 13 ampere plug base එක ගැන. හුඟක් කතා බහට ලක් වෙනවා මේ දවස්වල 5 ampere plug base එක තහනම් කිරීමත් සමග. ඉතින් 13 ampere plug base එකක් තමා දැන් පාවිච්චි කරන්න පුළුවන් ඉදිරියට. ඉතින් බොහෝ නිවස්වල පාවිච්චි කරන්නේ 5 ampere plug base. ඉතින් ඒ වෙනුවට දැන් ලංකාවෙත් පාවිච්චි කරන්න කියලා තියෙන්නේ 13 ampere plug base එක. ඉතින් අද මම කතා කරන්න යන්නේ මේ plug base එක විශේෂත්වය මොකද්ද, මේකේ තියෙන වාසිය මොකද්ද කියන එක ගැන. ඉතින් බලු බැලමට ඔයාලා දන්නේ නැති 13 ampere plug base එක පෙනුම මේ වගේ තියෙන. ඉතින් plug base එකේ පෙනුම ගැන ප්‍රශ්නයක් නැහැ. ඉතින් හුඟක් නිවෙස්වල තියෙන්නේ 5 ampere plug base එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඉදිරියට 5 ampere plug base එකක් ගන්න මිලදී ගන්න නැති වුණොත් අපි මොකද කරන්නේ කියන එක ගැන තමයි පැහැදිලි කිරීමක් කරන්න යන්නේ. ඉතින් මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම්, ඒ වගේම අලුතෙන් බලන කෙනෙක් නම් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම bell icon එකත් click කරන්න. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න share කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් 5 ampere plug base එක තහනම් කරන්න හේතුව කියනවා නම් 5 ampere plug base එක safety නැහැ කියලා තමයි කියන්නේ බොහෝ දෙනෙක්ගේ මතය. ඒ කියන්නේ අපි පාවිච්චි කරන උපකරණවලදී හදිසි අවස්ථාවකදී මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් එහෙම 5 ampere plug base එක ආරක්ෂාව මදි කියලා තමයි. ඉතින් ඒ හේතුව හන්දම 13 ampere plug base එකට පාවිච්චි කරන්න කියලා දැනුම් දීමක් කරලා තියෙනවා. ඉතින් ඉස්සරහට 5 ampere plug base එක මිලදී ගන්න නැති වුණොත් මිලදී ගන්න නැති වෙනවා. ඉතින් ඒ වෙලාවට අපි මොකද කරන්නේ? ඉතින් ඒ වෙලාවදී අපිට කරන්න තියෙන්නේ ඉතින් 5 ampere plug base එක වෙනුවට 13 ampere plug base එකක් මිලදී අරගෙන plug base එක මාරු කරගන්න ඕනේ. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති base එක earth එක ඒ වගේම neutral එක සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් ලොකු අමාරුවක් නැහැ. ගෙදර කෙනෙක්ට පුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් plug එක මාරු කරගත්ත එකේ කේබල් තුනක් තියෙන්නේ. තුන මාරු කරගන්න පුළුවන්. මේ ඔයාලට පේනදී මාක් කරලා තියෙනවා. ඉතින් ඒ ලයින් තුනට සම්බන්ධ කරලා plug එක sun box එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මොකද කරන්නේ? අපේ පාවිච්චි කරන උපකරණයේ දැන් හුඟක් අලුතෙන් එන ඒවට 13 ampere මේ වගේ plug top එකක් සමග තමයි wire cord එක අලුතෙන් එන ඒ වගේ එන්නේ. ඉතින් පරණ ඒ වගේ ප්‍රශ්නේ තියෙන්නේ 5 ampere plug top එකක් තමයි තියෙන්නේ. ඉතින් එතනදී අපිට කරන්න සිද්ධ වෙනවා ඒ plug top එක අයින් කරලා මේ වගේ 13 ampere plug top එකක් මාරු කරගන්න. ඉතින් මේකේ තියෙන වාසිය තමයි මේ plug top එක ඇතුලේ තියෙනවා 13 ampere fuse එකක්. ඉතින් 13 ampere වලට වඩා load එකක් මේ plug top එකෙන් අපේ පාවිච්චි කරන උපකරණයට ලබා ගන්නවා නම් හරි short circuit එකක් තිබුණොතින් හරි නැත්නම් කේබල් එක දැවී යමක් වගේ සිද්ධ වුණොතින් හරි ඉතින් මෙයා මෙතනින් fuse එක දැවී යමක් සිද්ධ වෙනවා. එතකොට අපේ උපකරණ වලටත් ආරක්ෂාවක් ලැබෙනවා. ඒ වගේම අපේ wire line එකටත් ආරක්ෂාවක් ලැබෙනවා. ඉතින් ඒ නිසා තමයි 5 ampere plug base එකත් 13 එකත් අතර තියෙන ලොකුම වෙනස. 5 ampere plug top එකේ fuse එකක් අපිට දැක ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් 13 එකේ 13 ampere fuse එකක් මේගොල්ලෝ දාලා තියෙනවා. ඉතින් එතනදී අපිට safety එකක් තියෙනවා අපේ උපකරණවල ආරක්ෂාව ගැන. ඉතින් මේ හේතුව හන්ද තමයි 5 ampere plug base එක තහනම් කරලා තියෙන්නේ. ඉතින් හුඟක් දෙනෙක් තහනම් කරලා තිබුණත් universal socket පාවිච්චි කරනවා. ඉතින් මගේ මතේ නම් universal socket පාවිච්චි කරන්න එපා. මොකද universal socket පාවිච්චි කරාම වෙන්නේ ටික කාලයක් යද්දී universal socket එකට අපි සම්බන්ධ කරන උපකරණයේ plug top එක loose connection තිබිලා දැවී යාමකට ලක් වෙනවා. ඉතින් එතනදී විදුලි අනතුරු වගේම ගිනි අනතුරු බොහෝ දුරට සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඔයාලගේ නිවසෙත් ඒ වගේ දේවල් පාවිච්චි කරනවා නම් හැකි ඉක්මනින් ඒ දේවල් ඉවත් කරලා මේ වගේ 13 ampere plug base එකකට මේ plug top එකටයි මාරු කරගන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. මොකද ඒක ඔබගේ නිවසේ ආරක්ෂාවට
වඩා වැදගත් වෙන දෙයක්. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔබට සුබ දවසක්.